Amila Bro YouTube channel එකට ආදත් මගේ යාළුවෝ සියලු දෙනා බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් කාලයකට පස්සේ තමයි Amila Bro අද ඔයාලා මුණ ගැහෙන්නේ. ඉතින් අපි බලමු ක්‍රිප්ටෝ මාකට් එකේ මොකක්ද වෙලා තියෙන්නේ සහ ඕගොල්ලෝ ආසම කරන Shiba inu coin එක කොහොමද හැසිරෙන්නේ කියලා අද මම ඔයාලට පොඩ්ඩක් විස්තර ටිකක් දෙන්න තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේ මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා Amila Bro ගේන වීඩියෝ එසනින් ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන්. right අද එහෙනම් අපි බලමු ක්‍රිප්ටෝ මාකට් එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් අද ඇවිල්ලා නොවැම්බර් 10 වෙනිදා. ඉතින් අපි බලමු දැන් Bitcoin එක තියෙන්නේ 66445 දී. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අන්තිම පැය 24 තුලදී Bitcoin එක 2.35කින් down වෙලා තිනවා. ඉතින් ඒත් එකම කියන්න ඕනේ ඊයේ දවසේදී Bitcoin එක all time high වුණා මං හිතන්නේ 68000 ගානට ගියා 68296ට වෙන්න ඕනේ. අපි චුට්ටක් ගිහිල්ලා ඒක check කරමු. all high එක අපි බලමු all time high එක 68530ට ගිහිල්ලා තිනවා 2021 නොවැම්බර් 9 වෙනිදා. ඉතින් මේක Bitcoin වලට ඉතාමත්ම හොඳයි. ඒ වගේම cryptocurrency වලට ඉතාමත්ම සුබ ආරංචියක්, හොඳ ආරංචියක්. ඉතින් අපි බලමු Bitcoin එක විශේෂඥයන් කියන විදිහට Bitcoin එක මේ අවුරුද්ද අවසාන වෙද්දී ඩොලර් ලක්ෂයට කිට් වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් අපිත් හිතනවා ඒ තත්ත්වයට එයි කියලා. ඉතින් තවත් දෙයක් ඔයාලට කියන්න ඕනේ. ඉතින් මම ඇවිල්ලා ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඉතින් මම ඇනලිටික්ස් බලලා තමයි ඔයගලන්ට මේ වගේ නිවුස් දෙන්නේ. රයිට් අපි බලමු Shiba Inu coin එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපිට බලන්න පුළුවන් Shiba Inu coin එක අන්තිම පැය 24 තුලදී 104කින් drop වෙලා තිනවා. ඒ වගේම අන්තිම දවස් 7 තුලදී 117.8කින් drop වෙලා තිනවා. ඉතින් Shiba Inu coin එක coin market cap එකේ list වෙලා තිබ්බේ 4 වෙනියට 5 වෙනියට වගේ. කෙසේ නමුත් දැන් ඒක drop වෙලා තිනවා 11 වෙනියට. ඉතින් මේ වෙදි Shiba Inu coin එක යන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් $0.0000542.7 කියන අගයක තමයි තියෙන්නේ. ඉතින් අපිට මෙතනදී විශේෂ වැදගත් කාරණයක් කතා කරන්න තියෙනවා මේ Shiba Inu coin එක ගැන. ඉතින් ගොඩක් දෙනෙක් මම දැකලා තිනවා මම Facebook එකේ එහෙම යද්දි ගොඩක් අය අහලා තිනවා හෝල් කරන්න පුළුවන් හොඳම coin එක මොකක්ද කියලා ලිස්ට් කරලා තිබ්බා. මම දැක්කේ Doge coin එක, Shiba Inu coin එක සහ තවත් coins දෙකක් තුනක් තිබුණා. ඉතින් ගොඩක් දෙනෙක් interest මේ coin එකට මොකද හේතුව තමයි මේ Shiba Inu coin එක ඩොලර් එකට වැඩිය ගොඩාක් අඩුවෙන් තමයි තියෙන්නේ. ඉතින් අපි බැලුවොත් එම Doge coin එකත් මෙන්න මේ වගේ මට්ටමක තමයි Doge coin එකේ ආරම්භයත් එක්ක තිබුණේ. කෙසේ නමුත් දැන් Doge coin එක ගිහිලා තිනවා $0.2ට. ඉතින් අපිට ඒක බලන්න පුළුවන්. මම ඔයාලට ඒක පෙන්නන්නම් coin market cap එකට ගිහිලා පොඩ්ඩක් මේ Doge coin එක කොහොමද මේ Doge coin එකේ ආරම්භයේ සිද්ධ උනේ කියන එක මේ තියෙන Doge coin එක දැන් Doge coin එකක් වෙනවා $0.27ක්. ඉතින් අපි පොඩ්ඩක් Doge coin එක පැත්තට ගිහිලා පොඩ්ඩක් විස්තර හොයමු. මෙයාගේ ආරම්භය කොහොමද ඒ විස්තර ටික පොඩ්ඩක් බලමු. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන Doge coin එක අපි බලමු. මේ Doge coin එකේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් all time low එක ඇවිල්ලා Doge coin එකේ ඒ කියන්නේ 2015 මැයි 7 වෙනිදා අවුරුදු 7කට පස්සේ Doge coin එක තිබිලා තියෙන්නේ $0.8547ක් වගේ අගයක. ඒ කියන්නේ දැන් මේ Shiba Inu coin එක තියෙන මට්ටමේ තමයි ඒ දවස්වල Doge coin එක තිබිලා තියෙන්නේ. ඉතින් අද Doge coin එකක් ඇවිල්ලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් $0.2කට ඇවිල්ලා තිනවා. 720කට වගේ ප්‍රමාණයකට. ඉතින් ඔයා හිතන්න ඒ දවස්වලදී මේ අවුරුදු 7කට කලින් ඔයා මේ Doge coin ගොඩාක් අරගෙන තිබ්බනම් අද වෙද්දී ඔයා කෝටිපතියෙක් වෙලා ශ්‍රී ලංකාවේ විදිහට නම්. ඉතින් ඔයාලට දැන් හොඳ ඔපචුනිටි එකක් ඇවිල්ලා තිනවා කියලා ගොඩක් අය කියනවා මේ Shiba Inu coin එක තියෙන මට්ටමත් එක්ක බලද්දී. ඒ දවස්වල Doge coin එක ආරම්භයේ සටහන් උනේ මෙන්න මේ විදිහට. ඉතින් Shiba Inu coin එකේ ආරම්භයේ සටහන් වෙලා තියෙන්නේ ඒ විදිහටමයි. ඉතින් ඒක නිසා ගොඩක් අය මේ Shiba Inu coin එකට ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ චුට්ටක් බලන්න මම අර Doge coin එක ගැන කතා කර හිටියේ. මේකේ total supply එක දිහා චුට්ටක් ඔයාලා බලන්න. මේ total supply එක Doge coin එකේ දැන් සම්පූර්ණ වෙලා තිනවා circulating supply එකත් එක්ක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ දෙයක් සිද්ධ වුණාට පස්සේ මේ Doge coin එක තව වේගෙන් ඉහළ යන්න පුළුවන්. ඔයගොල්ලෝ අහලා තිනවා මේ burn කරනවා කියන කතාවක්. ඉතින් ඒ burn කරලා ඒ ඔක්කොමත් කරලා කොහොම හරි මේ total supply එකත් එක්ක circulating supply එක ටැලි වෙලා තිනවා. ඉතින් මේ ටැලිවීමත් එක්ක තමයි ගොඩක් වෙලාවට මේ coins up වෙන්නේ. ඉතින් අපි චුට්ටක් බලමු දැන් Shiba Inu coin එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මම කතා කර හිටියේ
total supply එක ඉතින් ඕගලන්ට බලා ගන්න පුළුවන් මේ Shiba Inu coin එකේ total supply එකට circulating supply එක දැන් ලං වෙමින් තියෙනවා ටිකෙන් ටික. ඉතින් මං හිතන්නේ තව පොඩි ප්‍රමාණයක් තමයි මේ total supply එකට එන්න තියෙන්නේ. ඉතින් මේකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කමක් ලැබෙයි මේ Shiba Inu coin එක හොඳ up වෙන නැත්නම් grow වෙන තත්ත්වයක් අපිට බලා ගන්න පුළුවන් කමක් හම්බ වෙයි ඉස්සරහට. ඉතින් මේක හොඳ නිවුස් එකක් මම හිතන්නේ Shiba Inu hold කරන් ඉන්න අයට. ඉතින් ඒක තමයි මේ වැදගත්ම නිවුස් එක මෙතන තියෙන. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ Shiba Inu coin එක 2020 අගෝස්තු 27 වගේ කාල සීමාවක තමයි ආරම්භය සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් තම අවුරුද්දක් වගේ කාලයක් තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් තම අවුරුදු 3-4කින් අනිවාර්යයෙන්ම මේ Shiba Inu coin එක හොඳ මට්ටමකට එනවා. ඉතින් අපිට කියන්න බෑ මේක ඩොලර් 1ට යන්නත් පුළුවන්, සමහර කෙනෙක් මේක ඩොලර් 2ට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක 750ට Doge coin එක වගේ 720 ආසන්නයට යෑමේ ඉහළ ප්‍රතිශතයක් තියෙනවා. ඒ කියන්නේ 100ට වශයෙන් ගත්තම 180ක් 90ක්ම ඒ තත්ත්වයට එයි කියලා අනිවාර්යෙන්ම හිතනවා මේ ඇනලයිටික්ස් එක බලද්දි ඇනලයිස් කරලා බලද්දි. ඉතින් මෙතනදී ඔයගලන්ට චුට්ටක් තව කතාවක් කියන්න ඕනේ. මම පොඩ්ඩක් දැන් මාකට් එකට පොඩ්ඩක් ගිහිල්ලා බැලුවොත් එහෙම ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ support and resistance follow කරන කෙනෙක්ට ඉතා පැහැදිලිව බලා ගන්න පුළුවන් මේ resistance එකට දැන් Shiba Inu coin එක ලං වෙලා තිනවා. ඉතින් මම මේ දාගෙන ඉන්නේ 1 hour time frame එකේ. ඉතින් මේ 1 hour time frame එකට අපි දාගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මාකට් එක කොහොමද හැසිරලා තින්නේ කියලා. ඉතින් මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ resistance එක සහ මේ ඔයගලන්ට බලන්න පුළුවන් support එකට දැන් Shiba Inu coin එක ඉතා ආසන්නයෙන් තියෙන්නේ. ඉතින් මෙන්න මේ හරියේදී ඔයගලන්ට Shiba Inu coin එකේ යම් කිසි දෙයක් බලා ගන්න පුළුවන්. සමහරක් විට මේක මෙන්න මේ විදිහට අප් වෙලා Shiba Inu coin එක යන්න පුළුවන් මේ ස්ථානයේදී. ඉතින් මේ ස්ථානයේදී මේක පල්ලෙහාට එන්නත් පුළුවන්. ඉතින් ඒක තීරණය වෙන්නේ මේ තියෙන සපෝට් එකත් එක්ක. මේ සපෝට් එක පල්ලෙහාට මෙහෙම ආවොත් එහෙම අනිවාර්යයෙන්ම Shiba Inu coin එක තවත් පහළට යamak සිද්ධ වෙන්න පුළුවන්. නමුත් විශේෂ විශ්ලේෂකයන් කියන විදිහට මෙතනදී මේ Shiba Inu coin එක මෙන්න මේ ස්ථානයට ආවට පස්සේ මම හිතන්නේ හෙට වගේ දවසකදී එහෙම නැත්නම් අද හවස් වගේ වෙද්දී Shiba Inu coin එකේ යම්කිසි වර්ධනයක් අපිට බලා ගැනීමට හැකියාවක් ලැබෙයි අනිවාර්යයෙන්ම. ඉතින් මොකද මේක මම කියන්නේ මම හැම වෙලෙම ඔයගලන්ට කියනවා මම ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. මේ වගේ ඇනලයිස් කරලා තමයි ඔයාලට මේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ෆලෝ කරලා තමයි කියන්නේ. අතෝ මේ අනාගත අදහස්වක් එහෙම නැත්නම් මේ කරට ශාස්ත්‍ර කියන වගේ දෙයක් නෙමෙයි. ඇත්තටම මෙතන කියන්නේ මෙතන මාකට් එකේ තියෙන ටූල්ස් අනුගමනය කරලා අපි මේ මාකට් එක ඇනලයිස් කරලා තමයි මේ දේවල් ඔයාලට කියන්නේ. ඉතින් ඒකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඉතින් අපි බලමු අද හවස් වෙද්දී යම් කිසි විදිහකින් Shiba Inu coin එකේ වර්ධනයක් අපිට බලා ගැනීමට හැකියාවක් ලැබෙයි. ඉතින් අපි බලමු මේක ඒ විදිහට සිද්ධ වෙයිද කියලා. ඒ වගේම තවත් දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ. ඉතින් Amila Bro Store එකකින් ඔයාලට දැන් ඔන්න අවස්ථාව තියෙනවා. ඔයාලට කැමති t-shirt එහෙම නැත්නම් mugs මේ වගේ දේවල් ඕගලන්ට buy කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේක international print කරන්නේ එහෙම නැත්නම් මේ ලංකාවේ print කරනේවා නෙමෙයි, local print කරනේවා නෙමෙයි. මේක UK සහ US වල තමයි මේ t-shirt branded t-shirt ඔයාලට print කරලා අරගෙන එන්නේ. ඉතින් මේක internationally එන නිසා ඔයගලන්ගේ shipping cost එකක් ගන්නවා මේකට. ඉතින් මේක local නෙමෙයි, මේ t-shirt local නෙමෙයි, international quality එකෙන් තියෙන ඒවා. එහෙම නැත්නම් UK වල US වල තමයි මේ t-shirt print කරන. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේක buy කරන්න පුළුවන් ගිහිල්ලා. ඉතින් සතියක් එහෙම නැත්නම් සති දෙකක් තුනක් වගේ කාලයක් ඇතුළතදී ඔයාලට මේවා ගෙදරටම එනවා. ඉතින් ඒකත් ඔයාලට මතක් කරන්න ඕනේ. ඔයගලන්ට මේ විදිහට ඔයා කැමති කරන ඒවා මේ Bitcoin වලින් එහෙම නැත්නම් ඔයාලා සජෙස්ට් කරනවා නම් මෙන්න මේක මට ඕනේ කියලා මට පුළුවන් අනිවාර්යයෙන් මේක ඩිසයින් කරලා දෙන්න. ඉතින් මේක ඩිසයින් කරේ මම මේ ඩිසයින්ස් ටික. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඔයගලන්ට මේක buy කරන්න පුළුවන්. ඉතින් මේවට කැමති කෙනෙක් ඉන්නවා නම් මම පල්ලා description එකේ link එක දාලා තිනවා amilabrostore.com කියලා. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලට කැමති විදිහට මේ t-shirt marks ඔයගලන්ට මෙතනදී මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඉස්සරහට මම බලාපොරොත්තු වෙනවා ඉතමත් වටින කියන දේවල් එහෙම නැත්නම් ඔයගලන්ට ඉගෙන ගන්න තියෙන දේවල් මේ store එකට add කරන්න. ඉතින් ඔයගලන්ට මම හිතන්නේ Amila Bro YouTube channel එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වගේම ඔයගලන්ට මෙතනදී මේ වගේ ආස කරන දේවල් ඔයාලට buy කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා කියලා ඔයගලන්ට මතක් කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ coin market eකට එහෙම නැත්නම් මේ cryptocurrency එකට අලුත් කෙනෙක් නම් ඉතින් ඔයාලට පුළුවන් Amila Bro ගෙනල්ලා තියෙනවා videos tutorials මුලින් ඉඳලම A to Z කියලා දීලා තියෙනවා. කොහොමද මේ Binance එක වැඩ කරන්නේ එහෙම නැත්නම් මේ crypto market එකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ videos ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Amila Bro
Binance කියලා search කරන්න YouTube එකේ. එම search කරාට පස්සේ ඔයාලට මගේ videos එක පෙළට බලා ගන්න පුළුවන් පිළිවෙලට. ඉතින් මම live ගොඩක් එනවා. ගොඩක් වෙලාවට live ඇවිල්ලා ඔයගලන්ට ගොඩක් දේවල් කියලා දීලා තිනවා. ඉතින් ගොඩක් අය comments දාලා තිබ්බා මට මේක හොඳ වැඩක් ඉස්සරහට කරගෙන යන්න කියලා. Thank you very much. ඔයාලා හැමෝටම මේ දීපු ධෛර්යයට. ඉතින් අනිවාර්යයෙන්ම ඉස්සරහට තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. coin market cap එකේ මොනවද සිදුවෙන වෙනස්කම් සහ crypto market cap එකේ cryptocurrency වලට මොකක්ද ඉස්සරහට සිද්ධ වෙන්නේ කියලා. ඉතින් නැවතත් දවසකින් හැම මේ බලාපොරොත්තුෙන් අදට මම සමගන්න තමයි හදන. ඉතින් සමගන්න කලින් ඔයගොල්ලන්ට මතක් කරනවා තාමත් Amila Bro YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් ගිහින් එන්නම් Amila Bro ඔයාලට සුබම සුබ දවසක්.